මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොන ඔය අප ඔන්න අදත් පිළිගනවා TechiQ LK අපේ YouTube channel එකෙන් අරගෙන එන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මතකයි ඇති මම AliExpress එක ගැන වීඩියෝ සීරීස් එකක්ම මේ දවස් ටිකේ මම කන්ටිනියු කරගෙන යනවා. මොකද AliExpress එකේ මේ දවස්වල new user bonus දෙනවා ඒ වගේම $5 කූපන් දෙනවා. ඉතින් මේවෙන් අපිට ලොකු වාසි ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් දැන් මේ දවස් ටිකේ AliExpress වලින් item ගන්න ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ දවස් ටිකේ කිව්වට මේ ඊයේ පෙරේද වගේ ආපු ප්‍රශ්නයක් මේ අලුත් අප්ඩේට් එකෙන් ආපු ප්‍රශ්නයක් ලංකාවට දැන් payment method select කරනකොට අපි order එකක් දාද්දි payment method select කරනවානේ. ඉතින් අපිට කලින් පෙන්නුවා එතන option දෙකක්. එකක් තමයි web money කියන option එක, අනිත් එක තමයි අපි ගෙවන්න ඕන option එක. ඒ කියන්නේ bank card add කරලා payment කරන option එක. ඒකට AliExpress ලා මෙතන තියෙන්නේ add a new card කියන option එකයි web money කියන option එක විතරයි. web money කියන option දෙකක් පෙන්නුවා අපි එතෙද්දි payment කරනකොට. හැබැයි දැන් එහෙම නෙවෙයි. දැන් අපිට එකම එක option එකයි පෙන්වන්නේ ඒ add a new card කියන option එක විතරයි. ඉතින් මේක payment pay කරනකොට නම් ලොකු අවුලක් නැහැ. මොකද ලංකාවේ එක්කෙනෙක්වත් මං හිතන්නේ web money වලින් pay කරනවායි කියලා. හැබැයි order එකකට වඩා ගන්න අපි වගේ කට්ටියට නම් මේක ගොඩක්ම bad news එකක්. මොකද web money වලින් තමයි අපි මෙච්චර කාලයක් unpaid දැම්මේ. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් අන්නේ ප්‍රශ්නෙට විසඳුමක් අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා. ඒ කියන්නේ අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ කොහොමද add a new card. ඒ කියන්නේ අපේ bank account එකට අර fill කරන අන්න ඒ format එකෙන් කොහොමද unpaid දාන්නේ. ඒ කියන්නේ add a new card කියන payment method එකෙන් කොහොමද unpaid දාන හැටි ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි, ඉතින් මම මේ වෙද්දී ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් AliExpress site එකට, official site එකට. ඉතින් මේක නම් කට්ටියට සුපුරුදු තැනක්. ඉතින් දැන් මම මෙතන item එකක් තෝරගෙන තියෙනවා unpaid දාගන්න. ඉතින් මම මේ item එකේ link එක මෙතන copy කරගන්නවා. මේ විදිහට copy කරගෙන මම enter එක දීලා ඒ item එක ගාවට යනවා. ඉතින් මම මේ item එක තමයි දැන් මම ගන්න ඉන්නේ මේ AliExpress account එක use කරලා. හොඳයි, ඉතින් මම වෙනිදා වගේම ඔයාලා item එකක් ගන්නවා වගේම මම item එක select කරලා මම මෙතන buy now කියන option එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට payment කරන ඒ menu ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන shipping information යටතේ මම මේ වෙද්දි නම් බොරු address එකක් තමයි දාලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක ටිකක් බොරු address එකක් දාලා තියෙන්නේ මෙතන. හැබැයි ඔයාලා මේ order එක ගන්නවා නම් දැන් මම මේ order එක දාන්නේ ඔයාලට පෙන්නන්න ඕන නිසා තමයි මම මේ fake address එකක් දාගෙන ඉන්නේ. හැබැයි ඔයා මේ බඩුව ගන්නවා නම් මේ item එක ගන්නවා නම් ඔයා මෙතෙට ඇත්තම address එක දාලා තියන්න. මම දැන් ඔයාලට පෙන්නන්න ඕන නිසා විතරයි මම මෙතන බොරු address එකක් දාගෙන ඉන්නේ. මොකද මම මේක දැන් buy කරන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ තමයි අපේ වැදගත්ම හරියට එන්නේ. ඒ තමයි payment method එක. ඉතින් මම මෙතන payment method එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගත්තට පස්සේ ඔයාලට මම වීඩියෝ එක මුලදී කිව්වා වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එක option එකයි පෙන්වන්නේ. ඒ කියන්නේ web money option එක අපිට මෙතන පෙන්වන්නේ නැහැ. ඉතින් දැන් අපිට unpaid දාගන්න වෙන්නේ මෙන්න මේ card option එක විතරක් use කරලා. ඉතින් මම මෙතන add a new card කියන එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගෙන චුට්ටක් වෙලා ගියාට පස්සේ අපිට මෙතන card details බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතෙද්දි අනිවාර්යෙන් මෙන්න මේ tick mark එක අයින් කරගන්න. මෙතන skip දෙන ඉස්සෙල්ලාම හොඳයි. ඊට පස්සේ මෙන්න මෙතන card number කියන තැන ඔයාගේ card එකේ ඇත්තම number එක මෙතෙද්දි දෙන්න ඕන. card number කියන තැන ඔයාගේ card එකේ ඇත්තම number එක දෙන්න ඕන. මේක මොනවා හරි card එකක් වුණත් කමන්නේ. master card, visa card ඕන තරම් card තියෙනවනේ. අන්නේ ඇත්ත card එකක number එකක් වෙන්න ඕන මෙතෙද්දි. ඉතින් මේක online payment කරන්න පුළුවන් card වෙන්න පුළුවන්. online payment
කරන්න බැරි කාඩ් වෙන්න පුළුවන් මොනවා හරි කාඩ් එකකින් මෙතන ඇත්ත කාඩ් එකක නම්බරයක් මෙන්න මෙතන දෙන්න ඕන. හොඳයි ඉතින් දැන් මම මෙතන මගේ කාඩ් එකේ නම්බර එක දෙනවා මෙන්න මේ විදියට. ඉතින් මම මේක වීඩියෝ එකේදී බ්ලර් කරනවා එඩිට් කරනකොට ඉතින් ඒ ගැන පොඩි සමාව ඉල්ලන්න ඕන. මම මේ විදියට මගේ කාඩ් එකේ නම්බර එක මේ විදියට ඇඩ් කරගන්නවා. හරි මේ විදියට මම කාඩ් එකේ නම්බර එක ඇඩ් කරගත්තට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ මෙතන අපිට එරෝ එකක් පෙන්වන්න නැතුව මෙන්න මෙතන කාඩ් එකේ ටයිප් එක පෙන්වනවායි කියන්නේ. මගේ කාඩ් එකේ මේ මාස්ටර් කාඩ් එක තමයි මම මේ යූස් කරන්නේ. කාඩ් එකේ ටයිප් එක පෙන්වනවායි කියන්නේ අපේ කාඩ් එක ඇත්ත කාඩ් එකක් කියලා මේ කට්ටිය පිළිගෙන තියෙනවා. අනිවාර්යෙන් මේක පෙන්වන්න ඕන. හොඳයි ඊට පස්සේ අපි ෆිල් කරන්නේ කාඩ් හෝල්ඩර් නේම් කියන එක. ඉතින් මෙතෙන්දී ඔයාලා ෆේක් නේම් එකක් දෙන්න ඕන. ඇත්ත නම දෙන්න ඕනේ නැහැ. ඇත්ත නම දෙන්න හොඳ නැහැ. ඉතින් මම මෙතෙන්ද බොරු නමක් දෙනවා මේ වෙලාවේදී. හොඳයි මම මේ වෙලාවේදී ෆේක් නමක් දුන්නා. ඊට පස්සේ මෙතන අපිට කාඩ් එකේ එක්ස්පයර් ඩේට් එක තෝරන්න වෙනවා. අන්න එතෙන්දිත් ඔයා ෆේක් එක්ස්පයර් ඩේට් එකක් තෝරන්න. මම මෙහෙම ෆේක් එක්ස්පයර් ඩේට් එකක් තෝරනවා. ඒ වගේම CVV එක කියන්නේ රහස් සංකේත ඔයාලා බොරු අංක 3ක් දෙන්න. මම මේ විදිහට බොරු අංක 3ක් දුන්නා. මම ආයිත් කියන්නම් මෙන්න මෙතන කාඩ් නම්බර් තැනට ඔයාගේ ඇත්ත කාඩ් එකේ නම්බර එක දෙන්න. නැත්තම් මේ වැඩේ හරියන්නේ නැහැ. කාඩ් හෝල්ඩර් නමට ඔයා ෆේක් නමක් දෙන්න, බොරු නමක් දෙන්න. මෙතන එක්ස්පයර් ඩේට් එකට බොරු මාසෙකුයි අවුරුද්දකුයි දෙන්න. ඒ වගේම CVV එකටත් බොරු අංකයක් දෙන්න ඕන. හොඳයි ඊට පස්සේ මම මෙතන save and confirm කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් චුට්ටක් වෙලා ගියට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන place order කියන තැන ක්ලික් කරලා මම මගේ payment එක කරන්න යනවා. place order කියන එක තැන ක්ලික් කරලා ක්ලික් කරාට පස්සේ චුට්ටක් load වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. load වෙලා චුට්ටක් වෙලා ගිහිල්ලා අපිට මේ විදියට පොතේ හැටියට නම් error message එකක් එන්න ඕන. ඉතින් මම place order කියන එක දැම්මට පස්සේ මම රීලින්ක් උනේ මගේ බැංක් කාඩ් එකේ security option වලට මගේ බැංක් account මගේ order එක verify කරන්න. ඒ කියන්නේ මගේ phone number එකට OTP එකක් එන විදිහේ අන්නේ option එකට OTP එකක් එනවා කියන්නේ බැංක් කාඩ් එකේ මොනවා හරි payment එකක් කරනකොට ගොඩක් බැංක් එකේ security වැඩ නිසා එහෙම එනවා. ඉතින් Aliexpress එකේ නම් ගොඩක් වෙලාවට එහෙම අපේ බැංක් account එකට OTP අපේ phone number එකට OTP එකක් ඇවිල්ලා අපේ payment එක verify කරගන්න කියලා එහෙම scene එකක් එන්නේ නැහැ. හැබැයි මට මෙතෙන්දී ආවා. ඉතින් මගේ බැංක් කාඩ් එකේ option නිසා මට screen record එකේ ඒක පෙන්වන්න බැරි වුණා. ඉතින් කොහොම හරි එහෙම බැංක් කාඩ් එකේ option එහෙම බැංක් කාඩ් එක verify කරන්න ආවත් හරි එහෙම නැත්නම් වෙන error එකක් ආවත් ඔයාලා කෙලින්ම back වෙලා ඔයාලා එන්න AliExpress home එකට දැන් මම ඇවිල්ලා තියෙනවා වගේ. ඇවිල්ලා දැන් ඔයාලා check කරලා බලන්න අපේ unpaid දාපු වැඩේ හරිද කියලා. ඉතින් මම account වලට ගිහින් ඔයාලට පෙන්නන්නම් දැන්. ඉතින් account වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් unpaid කියන තැනට මගේ එකේ ඉලක්කමක් ඇටලා තියෙනවා. ඒ කියන්නේ මගේ unpaid දාපු වැඩේ success වෙලා කියන එක. ඉතින් මම දැන් unpaid කියන තැනට ගිහින් ඔයාලට පෙන්නන්නම්. ගිහිල්ලා චුට්ටක් වෙලා load වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි දාපු order එක මේ විදිහට success වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි web money payment method එක නැතුව අපි bank card එකම use කරලා චුට්ටක් fake details දීලා bank card එකේ unpaid දාගන්න. ඉතින් මේ විදිහට unpaid දාගෙන පැය 4-5ක් විතර ඉඳලා ඔයාගේ payment එක කරන්න මෙන්න මෙතන pay now කියන බටන් එක උඩ click කරලා එහෙම වුණොත් ඔයාගේ order cancel වෙන එකක් නැහැ. cancel වෙන එකක්ම නැහැ කියලා කියන්න බෑ. ගොඩක් වෙලාවට unpaid දාපු order cancel වෙච්ච අවස්ථාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලා unpaid දාන කොටත් brave browser එකේ නම් new private window වල ඉන්න ඕන. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් මේ විදිහට තමයි web money නැතුව unpaid දාගන්න තියෙන එකම ක්‍රමය. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද්ද හිතෙන්නේ? ඒවත් පළලා කමෙන්ට් බාර් එකේ කමෙන්ට් කරගෙන යන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරගෙන යන්න. මතක ඇතුව අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.